කතා කරන්න පටන් ගත්තොත් ඔයගොල්ලෝ ඉන්නෙත් නෑ. හරි ෂෝ. බිත්තරේ විතරයි. මං තමයි අපතේ වැදිලා ඉන්නේ තා. Rock, paper, scissors. Hello guys, ඔන්න ඔයාලගේ බඩගින්න ගොඩ ගොඩක් වැඩි කරන ජලයෙන් දුනා YouTube channel එකට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. අදත් ඉන්නා මෙන්න මේ ලයින් එක ගිය පාර වයිස් කියන්න දින්නේ. ආයේ චැලෙන්ජ් වලට සුපිරි බුලට් එකක් අදත් මට මොනවා වෙයිද දන්නේ නෑ. අද ෂෑ ගහන්න හොඳ නෑ ඉතින්. අද නූඩ්ල්ස් එකක් කන්න යන්නේ. අපි බලමු. මෙහෙම පාර යනකොට මට හුඟක් දේවල් හිතෙනවා. අවුලක් නෑ, අවුලක් නෑ. සමන්ත පිටිපස්සෙන් එනවා. අපගේ අනුග්‍රාහක දායකත්වය පර්ස් එක නෑ මගේ. මං ගත්තේ. මගේ එක. චැනල් එකට අලුත් කට්ටිය චැලෙන්ජ් දෙනවා YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා තියාගන්න. ලොකු ලොකු සර්ප්‍රයිස් එකක් හෙට අන්තර එනවා. ලොකු ලොකු සබ්ස්ක්‍රයිබ් එළිවෙන ජාමයට වගේ සබ්ස්ක්‍රයිබ් 1000න් එනවා ආයෙත් සුපිරිම වැරදි. හොඳ හොඳ සෙල්ලම් එළි වෙන හරි හරි හරි. බොරු කියනවා වැඩි. අපි අද නූඩ්ල්ස් එක ගන්න යමු. ඊට කඩේ පෙන්නන්නම්. බදුල්ලේ හොඳ කෑම තියෙන කඩ තියෙනවා. සුපිරි කෑම තියෙන කඩ තියෙනවා. කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. අපි ඒ කඩවල වලට ගිහිල්ලා කෑම ටෙස්ට් කරලා චැලෙන්ජ් එකක් තියන්න බලාපොරොත්තු වෙන්න. නෑ. අපි නූඩ්ල්ස් එක අරන් සෙට් වෙමු. නූඩ්ල්ස් එක නැත්තම් හරි මොකක් හරි අරන් සෙට් වෙමු. හලෝ, ඔන්න අපි ආයෙ සෙට් වෙනවා. ඔන්න අපි ගත්තා. නූඩ්ල්ස් එකෙන් ගත්තා. අද කන්න තමයි තියෙන්නේ ආයේ. පැය ගානක් ඉඳලා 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 ගත්තා. ගත්තා. හැබැයි පොඩ්ඩක් වෙලා නම් යනවා. ඒකේ නම මොකද්ද? Kings hotel. Kings hotel. හොඳ හොටෙල් එකක් අවුලක් නෑ. හොටලේ නම් හොඳයි. පොඩ්ඩක් වෙලා යනවා. අන්න ටේස්ට් එක වැඩි කරපුවම මටත් හොඳයිනේ. ඔයාලගේ මේ බදුල්ලේ අඳුරන කඩේම තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඊළඟට දාන්න කන්න හොඳ කඩයක් තිබ්බොත් කෑම රස චැලෙන්ජ් වලට හොඳ ලොකු පෝෂන් එකකුත් තියෙන මිල පොඩ්ඩක් අඩු. මිල ඔව් බජට් එකටත් සෙට් වෙන කඩ තිබ්බොත් දාන්න. අපි එහෙනම් එතනට ගිහිල්ලා හම්බෙමු. අපි දැන් එහෙනම් කෑම එක අරන් යනවා අපේ වීඩියෝ එක කරන ස්ටුඩියෝ එකට. මං ආයෙ මතක් කරනවා චැනල් එක අලුත් කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න. එහෙනම් Hello guys, ඔන්න එහෙනම් අපි ඇවිල්ලා තියෙන අපේ ස්ටුඩියෝ එකට නූඩ්ල්ස් තුනක් තරම් එළකිරි. අපි නූඩ්ල්ස් එක ගද්දි හම්බුණා පොඩි පැකට් එකක්. පොඩි පැකට් එකක් නෙමෙයි, පොඩි පැකට් තුනක් හම්බුණා. ඕ. අද තුන් දෙනෙක් ඉන්නවා. සමන්තත් ඉන්නවා. ගිය පාර අපේ බනිස් කන්නා කවුද? ಫಿರೋಸ್ එළකිරි බුලට් එක. අද අපි දෙනවා රුපියල් 2000ක් පේනවා නේද? 2000ක් දෙනවා. අපි අද පොඩ්ඩක් දියුණු වෙලා තියෙන්නේ. අපි අද බලමු 2000 කාට යයිද කියලා. 2000 කාට යයිද බලමු. අද අපි අන්තිමට අපි තව වෙනස්ම චැලෙන්ජ් එකක් කරන්න යන්නේ. අපි එහෙනම් කෑම එක දිහා අරගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා. නෝමල් පත්තරේ අයින් කරමුනේ. අඩේ බිත්තරේකුත් තියෙනවා. පත්තරේ අයින් කරා. යාළුවනේ හිතා ගන්න බෑ බිත්තරේකුත් තියෙනවා. මුල් බිත්තරේ අයින් කරා. වෙන මොකුත් නෑ. ඕ මගේ බිත්තරේ යන්නයි යන්නේ. මැද ඉන්න ඔයා. ඉඳපන් පොඩ්. මං කිව්වා සමන්ත. හරි. පොඩ්ඩක් කරදර. හරි. පොඩ්ඩක් දැන් මේකේ රස ටෙස්ට් කරලා බලන්න. මං මෙච්චර රසක් දැනෙන්නේ නෑ. මං කිව්වා. අවුලක් නෑ. අපි දැන් බලමු පොඩි පැකට් එක දාගෙන. 10න් කීයක් විතර දෙන්න පුළුවන්ද රොස් මේක? මට 10න් බලමු පොඩි පැකට් එකක් දාලා පොඩි පැකට් එකක් දෙන්න. අපි අන්තිමට ඒක බලමු. ඒක බලමු අන්තිමට. පොඩි වැඩි නම් තිබ්බේ. ආ මට වැඩිත්. වැඩිද? ඉන්න මං දාගන්න. මේ මයික් එක ගහගන්න. මයික් එක සමන්තට ඕන. තුන් දෙනාම ටී-ෂර්ට් පොඩ්ඩක් අමාරුයි ටී-ෂර්ට් එකේ මේ මයික් එක ගහගන්න ගියාම. මම ඕන විතරක් අතට අරන් කතා කරන්න. හරි එහෙනම්. රසෙත් අවුලක් නෑ හැබැයි අපි බලමු කාලම කියන්නම් මේකේ රස කොහොමද කියලා. එහෙනම් අපි කන්න පටන් ගමු. 1 2 3. පොඩි එක දාලා නම් පොඩ්ඩක් කන්න පුළුවන්. මේක නම් කන්න බෑ වැඩි රසක් නෑ. ආ තව දෙයක්. සමන්තට මොනවද කියන්න තියෙන්නේ? ආ සමන්ත. කවුරු හරි මට මැසේජ් එකක් දාලා තිබ්බා මං ගොළුයි කියලා. එහෙම නෑ මට කතා කරන්න පුළුවන්. මං කතා කරන්නේ නෑ මං කතා කරන්න පටන් ගත්තොත් ඔයගොල්ලෝ ඉන්නෙත් නෑ. එන්න එහෙම ප්‍රශ්න. හරි. Thank you. මේක කමුනේ. අද අන්තිමට සුපිරි චැලෙන්ජ් එකක් වෙනවා. කට්ටිය වීඩියෝ එක අන්තිම වෙනකම් බලන් ඉන්න. කවුරු කාට ඒ චැලෙන්ජ් වලට මුහුණ දෙන්න වේද කියලා අපි බලමු. මේ පරදිනේ කියන්නේ. හැබැයි තුන් දෙනෙක් ඉන්නවා. ඔව් ඔව්. පොඩ්ඩක් අද තීරණාත්මකයි. ඒ කියන්නේ මේ කාලා ඉස්සල්ලාම කාලා වෙන එක්කෙනා ඊට පස්සේ කාලා වෙන එක්කෙනා අන්තිම එක්කෙනා තමයි චැලෙන්ජ් එක දෙන්නේ. නෑ. මං හිතන්නේ මට රස ඔව්. මේක කමු. සමන්ත වෙලා ටිකයි. අද මම තමයි චැලෙන්ජ් එක හම්බෙන්නේ මම ඒක දන්නවා. අර මේ පෝෂන් එක නම් තියෙනවා හොඳට. දැන් නවත් මගේ බඩ පිරෙනවා. හ්ම්. පොඩි එක දාගත්තම කන්න පුළුවන්. නැතුව නම් කන්න බෑ. සමන්ත හිමීට කමු. අද යාළුවනේ මම හිමීට කන්නේ. අමාරුයි. කොහොමද ඉතින්? උඹ හිමීට කනවා කියලා අන්තිමට කොහොමද එකපාරම කටවල් දෙකට කියලා දැම්මා. ඔයගොල්ලෝ යන්න බෑ. සමන්ත සමන්ත කනවා යාළුවනේ. අපි පව්. උගේ ඇඟ වගේ නෙමෙයි වැඩ. අම්මට මයික් එක වෙන කොහෙද? සමන්ත කාලා ඉවරයි. මට බෝරින් වෙලා මට සෙට් වෙනවා වගේ ඉන්නේ. හරි සෝ. බිත්තරේ විතරයි. ඒක හරි අමාරුයි මට. අද පොරියල් එක මට සෙට් වෙයි වගේ. බනිස් කන තරම් නම් අමාරු නෑ. ඒ ඉතින් මං හයියෙන් කාපු නැති. මට කියන්න තියෙන්නේ කාලා ඉවරයි මයික් එක දෙන්න. මම අද හරි. මගේ කතාව නෑ මගේ වැඩ විතරයි. මේ ඔක්කොම ඉවරයි. එච්චර තමයි කියන්න තියෙන්නේ. කොහොමද අපි ඔහොම කන්නේ? හැකියාව තියෙනවා අත දෙන්න කෙනෙක් නෑ සමන්තට. උරේ ඔයාලට අත මං කාලා ඉවරයි. පොඩි නෑ. මං හිතුවේ ඔයාලා පව් කියලා මොකුත් කරේ නෑ. කන්න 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 කන්න. අපි මෙහෙම කරමු. අද ඕනේ නෑ නේ. නෑ නෑ 2000 දෙන්න ඕනේ කාට හරි. හරි. සමන්තට 2000 දෙමු. හරි. අපි දෙන්න මට 2000 උඹලා දෙන්නගේ රොක් පේපර් සීසර් දෙන එක්කෙනාට ඒ චැලෙන්ජ් එක. ආ ඒක හොඳයි. ඒක ලේසි. එහෙම බෑනේ ඉතින් මං. එහෙම පුළුවන්. මම දෙන්නේ චැලෙන්ජ් එක. මම චැලෙන්ජ් එක දෙන්නේ. ඔය දෙන්න. බඩ නම් ෆුල්. ඔය චිකන් කෑල්ලක් උත්. අපි අපේ 2000 දෙමු. අසරණයන්ට පිහිට වෙන්න ඕන. ඇත්ත. කොයිතරම් උතුම් ගුණාංගයක්. ඇත්ත. අපි අපේ 2000 දෙනවා. දානය මගේ හිතාගමු. 2000 මගේ. අයියෝ අදත් මට ගන්න බැරි වුණා. චැනල් එක අයිතිකාරයාට නෑ. චැනල් එකේ අයිතිකාරයාට දැන් දවස් 3ක් කරා. තුනේම ගන්න බැරි වුණා බලන්න. කියලා ආසා බලන්න. කෑම වීම. මුත් කාලේ ඉවරයි. මම තමයි අන්තිමට කෑවේ. චැලෙන්ජ් එක. ඔව් වැඩි මයික් එක. හරි අපි මට තව දෙයක් කරන්න තියෙනවා. අපි අද පොඩි වෙනස් දෙයක් කරන්න යන්නේ. අපේ කලින් වීඩියෝ එකේ ඔයාලා දාලා තියෙන කමෙන්ට් සුන්දර කමෙන්ට් කියවන්න අද ලෑස්ති කියවන්න යන්නේ. වෙන්න බලන්න ඕන. ඒක මගේ ෆෝන් එක. වැඩි කමෙන්ට් එන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා නැල්ලු. ෂෝට් ඉන්න. අර ඉන්නේ. මම හිටියද? මේ ඉන්නේ. ඔව් මං තමයි අමතක වෙලා ඉන්නේ දා. අයියෝ අන්න අපේ වීඩියෝ එකත් වැටුණා දැක්කනේ ෆෝන් එකත් අපිට පොඩ්ඩක් ආචාර කරනවා. හරි දැන් අපි වීඩියෝ එක තියෙනවා. අපි මේකේ තියෙන කමෙන්ට් කියවන්න දැන් ලෑස්ති. බලමු. කමෙන්ට් 20ක් තියෙනවා. සමන්තල පොඩ්ඩක් තරහා ගිහිල්ලා ඉන්නේ කමෙන්ට් එකක් ඉඳලා. සමන්ත දැන් ගහනවා දැන් ඔය. කට්ටිය හાર્ට් දාලා තියෙනවා. දියුණු වේවා කියලා උදේස් 2008 ජය වේවා. උදේස් දාලා තියෙනවා දියුණු වේවා කියලා. Thank you, thank you. දිගටම කරගෙන දිගටම කරගෙන යම. ඔව් thank you. Your dreams. සුපිරියක් බං. Thank you. Indonesia සේවය. ජනිත ජයමල් දාලා තියෙනවා. දිනූෂ දිනූෂ කියලා හાર્ට් එක දාලා තියෙනවා. Thanks. අඩෝ දිනූෂ මගේ එක සුපිරියක් කියලා දාලා තියෙනවා. මලීෂ සුපිරියක්. Thank you. මගේ එක. ශලිදු අකලංග දාලා තියෙනවා good job කියලා. Thank you. Thanks. Thank you, thank you. Keep it. Keep up මල්ලි. Thank you, thank you. Keep it up මල්ලි දාලා තියෙනවා. Thanks. හෝ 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 හෝ. ඔන්න අපිට සුපිරි කමෙන්ට් එකක් දාලා තියෙනවා. ඔන්න අපිට චැලෙන්ජ් එකක් දීලා තියෙනවා. සමෝසා 50. සමෝසා 50ක් කන්න කියලා දීලා සමෝසා 50ක චැලෙන්ජ් එකක් කරන්න ඕන කියලා දාලා තියෙනවා. ඇයි ළමයි එහෙම අපි වසර කරන්නේ? 50ක් නම් කන්න බෑ ඇත්ත වශයෙන්ම. 50ක් නම් කන්න බෑ. අපි මෙහෙම අපි මෙහෙම කරමු. 20ක් කමු. 20ක් කමු. 20ක් අවුලක් නෑ මටත් ෂේ. 20ක් කමු. 20ක් අපි 10 10 කමු. ඊළඟ එක අපි ඒක දාන්නම්. ඒ වගේ දිල්ෂාන් සාරංග දාලා තියෙනවා කන්ග්‍රැචුලේෂන් බ්‍රෝ කියලා. අර කමෙන්ට් එක දාන්න අපි කරනවා. ඒක පස්සේ දාන්න. නැත්තම් වීඩියෝ එක දික් වෙනවා ඔයාලට බලන් ඉන්න තියාගන්න බෑ. අන්තිමට දාලා තියෙනවා නිමා ඔෆිෂියල් දාලා තියෙනවා සුපිරියක් තමයි කියලා. ඔය ටික තමයි අපිට කමෙන්ට් දාලා තියෙන්නේ. ඔයාලගේ චැලෙන්ජ් තියෙනවා නම්, ඒ කියන්නේ චැලෙන්ජ් අපිට කරන්න කැමති ඔයාලා කරන්න දෙන චැලෙන්ජ් තියෙනවා නම් මේකට කමෙන්ට් එකක් දාන්න. ඒ කියන්නේ ඔය දැන් අපි රෙකෝඩ් කරන වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යෙන් ඒ චැලෙන්ජ් බලලා, ලොකු චැලෙන්ජ් දාන්න එපා. මේ සමෝසා 50ක් සමෝසා 100ක් කරව මේවා කන්න එපා. කන්න කියලා. පොඩි චැලෙන්ජ් දාන්න. ඒ කියන්නේ සාමාන්‍ය අපිට කරන්න පුළුවන් වගේ චැලෙන්ජ් දාන්න. අපි ඒක කරලා පෙන්නන්න. ඔයාලට thank you අපිට දක්වන සහයෝගය සහයෝගයට thanks. ඔයාලා පුළුවන් විදිහට මේක ෂෙයා කරලා අපිට පොඩි සබ් එකක් දෙන්න. සබ් එකක් දෙන්න. සබ්ස්ක්‍රයිබ් තියෙනවා. අජූත ෆොටෝ දායිමු ඒක ගණන් ගන්න එපා. සබ්ස්ක්‍රයිබ් 553ක් තියෙනවා. මේක ඉක්මනට 1000 කරන්න. 1000න් අපි ලොකු ගිෆ්ට් දෙන්න පටන් ගන්නවා. ලයිව් එකක් දීලා. ලයිව් එකක් දීලා අපි ගිෆ්ට් දෙන්න පටන් ගන්නවා. ඒ ගිෆ්ට් ඕනේ මොනවද කියලාත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔන්න අපි එහෙනම් දැන් යමු. සමන්ත අපිට දෙන චැලෙන්ජ් එක බලන්න. මං තමයි කිව්වේ මුන් දෙන්න දැන් ටොප් 10 සීන් කරලා ඒකෙන් දින එක නෑ මම දෙනවා චැලෙන්ජ් එක. මේ මූට එක තැන ඉන්න බෑ. මූ ඒ හැම එදා දැක්ක එදා බනිස් චැලෙන්ජ් එකෙත් මූ හැමතැනම ඇවිදිනවා. මට එක තැනක ඉන්න බෑ යාළුවනේ. මොකක්ද දෙන චැලෙන්ජ් එක? අපි රොක් පේපර් සීසර් කරමු. ඉස්සෙල්ලා චැලෙන්ජ් එක දෙන්න ඕනේ. චැලෙන්ජ් එක තුන් සැරයක් වට තුනක් තියෙනවා. එකක් කරමු. නෑ වට තුනක් තියෙනවා. රොක් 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 ඒ කරපන්. රොක් පේපර් සීසර්. Rock, paper, scissors. Rock, paper, scissors. හරි එකයි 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 එකයි. එකයි එකයි. යන්න යාළුවනේ. Rock, paper, scissors. එකයි. මම දිනුවා මම දිනුවා. අද චැලෙන්ජ් එක දෙන්නේ ඒ එයාට කෑමක් දෙකක් කරමුද? නෑ ආයේ තුනෙන් දෙකක් කරා කියන්නේ එයාට මේ මෙයා අන්තිමට කෑවෙත් ඒකත් තියෙනවා. හරි මේ මේකෙමුත් පැරදුනා. පුළුවන් දැන් මෙයා චැලෙන්ජ් එක දෙන්න. මට පාර බැහැලා යන පුළුවන් එකක් කරන්න. ස්ටාර් ගේට් එකේ ළඟ පාරේ ඉඳන් මුකියන් එන ගාවට හූ කියාගෙන දුවන්න ඕනේ. ඒක හරියන්නේ නෑ නේ. ඔයා දන්නවා මම කවුද කියලා. ඒක කරන්න එපා. නෑ නෑ ඒක පොඩි එකක් දෙනවා. පළවෙනි එක පස්සේ ලොකු චැලෙන්ජ් දෙමු. මේක බොන්න කියලා කිව්වොත් අවුලක් නෑ. අපි සින්දුවක් දාලා මෙතන නටමු. ඒක හරි. නටමු. ඒක හරි. ඒක හරියන්නේ නෑ. ඒක හරියන්නේ නෑ. ඒක හරියන්නේ බෑ බෑ ඒක ඕනි. මං පව්. මං පව්. හරි ඊළඟ දෙන චැලෙන්ජ් එක කරන්න ඕනේ. දැන් දෙකක් බෑ කිව්වම. අපි තව එකපාරක් රොක් පේපර් සීසර් කරමු. අපි තව එකපාරක් මගේ ලක් එකට. බෑ. මේකම තනියෙන් බොන්න. බෑ. ඔයාම කියමු බලන්න එක. එහෙම කරන්න එපා. ස්ටාර් ගේට් එක ළඟ පාරේ ඉඳලා පහළට කෙබ්බ පනිනා වගේ 10 පාරක්. ඒ නෑ නෑ නෑ. ඒ අර කෙල්ලෝ. හරි වැඩි පේන්නෙත් නෑනේ. කෙල්ලොත් ඉන්නවා. නෑ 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 10යි. 10යි. අපි එහෙනම් මෙතන ඉඳලා කරන්න. අපි මා කන් දෙක අල්ලන් උඩ පනින්න ඕන. අවුලක් නැද්ද? කන් දෙක අල්ලන් කන් දෙක අර කන් දෙක අල්ලන් කැමතිම සින්දුවක් කිය කිය උඩ පනින්න ඕනේ. 10 පාරක්. 10 පාරක්. අවුලක් නෑ. අවුලක් නෑ. ඔව් මේ ඔයාලා මේ කට්ටියට දෙන්න. ඒ කියන්නේ ඔය අපි දැන් මාත් වැරදි ඉතින් කරන්න දෙයක් නෑ ඊළඟ චැලෙන්ජ් එකේ. මම මේ අද දින්නට මම මේ අද දිනලා කතා කරාට. හරි. ඒ චැලෙන්ජ් උත් ඔයාලා කමෙන්ට් එකක් දාන්න අවුලක් නෑ. එදා වීඩියෝ එකේ තුන් දෙනේ පරාද වුණේ. හරි. එදා ඒ ඒක නෑ. එදා ඒකත් එදා අද අද චැලෙන්ජ් හරි. එදා චැලෙන්ජ් එකත් එක්ක චැලෙන්ජ් එකක් දෙමු. නෑ. දෙන්නට චැලෙන්ජ් එකක් දීලා ඉන්න. ඔයා අද මේක කරන්න ඕනි. හරි ඊළඟ දවසේ මටත් චාන්ස් එකක් ඒවි මුටත් චාන්ස් එකක් ඒවි මූ හැම එකම මේ එකටම කන්නේ නෑ. මේ ඔහොම පොඩ්ඩක් ඉන්න ඔහොම පොඩ්ඩක් ඉන්න මේ මල්ල ගන්න එක. උඹට ඔහොම මල්ල ගන්න. මල්ලි මං යනවා. එහෙම නෑ. ඒ මට කෙබ්බ පනින්න බෑ. අර ආ නරු දුවනවා බයි. දුවනවා. අපි චැලෙන්ජ් වලට එන්න කැමති කට්ටිය ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බර් එක දාලා ඇති. ඒකට ඕන නම් මැසේජ් එක දාන්න. නැත්නම් මගේ WhatsApp group එක දාලා ඇති. ඒකට ජොයින් වෙන්න. ඒකේ අලුත් තොරතුරු වීඩියෝ එක වැටෙන්නේ කවදද කීයටද කියලා මං දානවා. දාපු ගමන් බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා මේ නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඔව් අර ගියා තාම නෑ. මං බලන්න. වීඩියෝ එකක් දෙක් කියලා ටක් ගාලා ගිහින් තමයි. එනවා එනවා එනවා. අර වීඩියෝ එක විනාඩි 15ක් දීලා තියෙනවා. දැන් මේක තවත් වෙලා යයි. ඉක්මනට එන්න. අපි වීඩියෝ එක පොඩ්ඩක් වෙලා නවත්තමු. එයා එනකම්. හෙලෝ ඔයා. ඔන්න මේ ආවා. මූ හොයන් එන ගේමක් දුන්නා. මූ ඔන්න මම චැලෙන්ජ් එක වෙනුවට මම මුන්ට රුපියල් 5000ක් මුදලක් දෙනවා. ඒකෙන් මම මේක බෙදාගෙන මාව චැලෙන්ජ් එක ඒක ඔන්න මෙයා රුපියල් 5000ක් දෙනවා අපිට වෙන්න. බලමු මේක හොර එකක්ද කියලා බලන්න. නෑ නෑ ඔය ඇත්ත එක ඇත්ත එක. හොර එකක් නෑ ඇත්ත එකක්. මේ මෙයා 5000 දෙනවා. චැලෙන්ජ් එක ප්ලීස්. චැලෙන්ජ් එක ක්ලෝස් කරන්න වෙනවා. එහෙම ආයේ එහෙම කරන්න බෑ ආයේ. මා සල්ලි තිබ්බ ඉතින් ගෙන ගියා. එහෙනම් අද අපි වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ. චැනල් එක අලුත් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මේක ආයෙත් සෙට් වෙමු. බයි.